යමු රවුමක් අපිත් එක්ක. Please subscribe and share. ඉතින් කොහොමද ඔයාලට? ආදරෙන් පිළිගන්නවා ඔයාලව අපේ අලුත්ම YouTube channel එක යමු රවුමක්. ඉතින් කොහෙද අද අපි ඉස්සෙල්ලාම රවුමක් යන්න යන්නේ? හරිම ලස්සන තැනකට. මේක කැනඩාවේ තියෙන සුවිශේෂී ස්ථානයක්. ටොරෙන්ටෝ වල තියෙන CN Tower එක බලන්නයි අපි යන්නේ. ඉතින් මේ CN Tower එක හදලා තියෙන්නේ 1973. ඒ වගේම 1975 ඉඳලා 2007 වෙනකන් ලෝකෙ තියෙන ලොකුම ගොඩනැගිල්ල විදියට මේ ගොඩනැගිල්ල තමයි රෙකෝඩ් එකක් තියලා තියෙන්නේ. ඔන්න ඉතින් අපි ඇතුළට යන්න ටිකට් ගන්න පොලිමේ තමයි මේ ඉන්නේ. අපි ඇත්තටම ගත්තේ ෆුල් පැකේජ් එක. මේක බලන කැනඩාවේ කවුරු හරි ඉන්නවා නම් මම එයාලටත් කියන්නේ ෆුල් පැකේජ් එක ගන්න. ඒ පැකේජ් එකට ටුවරිසම් ඒ කියන්නේ සාමාන්‍යයෙන් විශේෂිතම ස්ථාන පහක් ඇතුළත් වෙනවා අපිට බලන්න යන්න. හයක් ඇත්තටම. හරිම ෂෝක්. වෙන වෙනම ටිකට් ගන්න ගියොත් ඩොලර් 500කට වැඩිය යනවා ඒ තැන්වලට යන්න. අපිට ඒ වුණාට මේ පැකේජ් එකට ගියේ ඩොලර් 380යි අපි දෙන්නටම. ඒ හැම දෙයක්ම ඇත්තටම බලන්න වටින දේවල්. ඉතින් ඇති කතාව. අපි බලමු ගිහිල්ලා ටවර් එක ඇතුළට මොනවද තියෙන්නේ සහ මං ඔයාලට යන්න ඉස්සෙල්ලා කියන්නම් මේක කොහොමද මේ තරම් සුවිශේෂී ස්ථානයක් වුණේ කියලා. මේක ඇතුලේ රෙස්ටොරන්ට් තියෙනවලු. ඉතින් ඒ රෙස්ටොරන්ට් එකක් ඒකේ උඩම තට්ටුවේ තමයි තියෙන්නේ. ඉතින් ඒකේ තියෙනවලු ලෝකේ ලොකුම උසම වයින් බඳුන. ඒ වගේම ටිකක් බය හිතෙන කතාවක් තියෙනවා. රෙස්ටොරන්ට් තියෙන, ඒ කියන්නේ උඩම කොටස රෙස්ටොරන්ට් තියෙන එක සෑම මිනිත්තු 72කට වරක්ම සම්පූර්ණයෙන්ම භ්‍රමණය වෙනවලු. ඒ කියන්නේ ඒක අමුතුම අත්දැකීමක්. මං දන්නේ නෑ ඒක විඳින්න අපිට පුළුවන් වෙයිද කියලා. බලමු ඉතින් ගිහිල්ලා. ඉතින් මේ කුළුණේ උස තමයි අඩි 1815ක්. ඒ වගේම අවුරුදු 30කට වැඩි කාලයක්ම මේ CN Tower එක තමයි ලෝකේ තියෙන ලොකුම කුළුණ කියලා නම් කරලා තියෙන්නේ. ඉතින් මේකේ හරි දුක හිතෙන කතාවකුත් තියෙනවා. ඉතින් දුක ඇතුලේ නිකන් අමුතුම හැඟීමකුත් එනවා. ඒකට ඉස්සෙල්ලා මම කියන්නම් නූනත ලෝකයේ පුදුම හතෙන් එකක් කියලා ඇමරිකානු සිවිල් ඉංජිනේරු සංගමය 1995 දී මේක නම් කළා කියනවා. ඒ කියන්නේ මේක දැනටත් ලෝකේ තියෙන පුදුම හතෙන් එකක්. ඒ වගේම දුකම හිතෙන කතාව තමයි ඔන්ටාරියෝ විලෙන් එන අධික සුළං වලට ඔරොත්තු දෙන්න හදලා තියෙන සමහර ඒ කුළුණේ සමහර කොටස් අවුරුදු 75කට වතාවක් අකුණු සැර වැදිලා බිමට වැටෙනවා කියලා. ඇත්තටම තාම මේක අවුරුදු 75ක් නෑ හදලා. ඉතින් බලමු ජීවත් වෙලා හිටියොත් ඒක එහෙම වෙනවද කියලා. ඉතින් මම නම් කියනවා ඒක එහෙම වෙන්න එපා කියලා. අපි බලමු දැන් ඉතින් අපි ඇතුළට ඇවිල්ලා ඉන්නේ. මේක සාමාන්‍යයෙන් අපි ෆ්ලයිට් එකකට යනකොට තියෙන සියලුම දේවල් තියෙනවා. ඒ කියන්නේ අපේ බෑග් චෙක් කරනවා, ස්කෑන් කරනවා. ඒ හැම දෙයක්ම අපි මේ යනකොට උඩ දැක්කා. බලන්න දැන් මේ කොච්චර උඩට යනවද කියලා. උඩට ගියාම ඇඟ හිරි වැටෙනවා දැන් මේ ලිෆ්ට් එකේ යන්නේ. ලිෆ්ට් එකේ යන්නත් ඉතින් හුඟක් පොලිමේ හිටියා. මේ යනකොට ඇත්තටම දොනිස් දෙක වෙවුලුවා. බලන්නකො ඒකේ යන වේගෙ කොච්චරද කියලා. උඩට යන්න යන්න පොළොව කොච්චර චූටිද කියලා බලන්නකො ඔයාලා. කියන්න පුළුවන්. හරියටම පැහැදිලිව කියන්න බෑ. අපි මේ ඉන්නේ තැන හරියටම පැහැදිලිව කියන්නකෝ අපේ කට්ටියට. ටොරොන්ටෝ වල ටොරොන්ටෝ ටවර් කියන ලෝක ප්‍රසිද්ධ එකේ අඩි 1150ක්, අඩි 1150ක් උඩ. උඩ අඩි වලින් මීටර වලින් ඒක තුනෙන් බෙදුවාම. 330ක් විතර. මේක ලෝකෙ කොච්චර කීවෙනි එකද ලොකුම එක? කලින් තිබ්බ ඔය 2010 12 වෙනකම් වගේ අංක එකට තිබ්බා. ඊට පස්සේ ඩුබායි මේ චීන එහෙම ලොකු ලොකු දේවල් කරන්න ගත්තා. කැනඩාවේ කැනඩාවේ ඒක. ලොකුම එක නේ. කැනඩාවේ කියන්නේ උතුරු දකුණු ඇමරිකා මහද්වීප දෙකේම ලොකුම එක. උසම එක. දැන් ඔයාලට මේක එලිවේටර් එකේ උඩට එනකොට ඔයාලට මොනවද හිතුනේ? එනකොට නිකන් මේ කකුල් දෙක එක පණ නැති වෙගෙන වගේ ආවා. මේ ඒක මාරයි හැබැයි. කැල්ගරි වගේ දෙගුණයක් වගේ උසයි. ඉතින් ඔයාලට කියන්න ඕනි ඉස්සෙල්ලාම අපි දැන් මේ කුළුනේ උඩම ඉන්නේ. හැබැයි මුදුනේම නෙමෙයි. ඒ කියන්නේ රෙස්ටුරන්ට් තියෙන්නේ මුදුනේම. එතෙන්ට ගියේ නෑ. මෙතෙන්ට ආවෙත් හරි අමාරුවෙන්. හරි බය හිතෙනවා මෙතෙන්ට නැග්ගාම කකුල් දෙක වෙවුලනවා. ඉතින් බලන්න පුළුවන් ඔයාලට කොච්චර උසකද අපි ඉන්නේ. ඒ වගේම ටිකක් අපැහැදිලි කාලගුණයක් තිබ්බේ අපි ගිය දවසේ වැස්සා. ඒ වැස්සට මීදුම වගේ බැඳිලා තියෙන. ඉතින් ලොකු පැහැදිලිකමක් නැහැ. ඉතින් මං උත්සාහ කරා ඔයගොල්ලන්ට පැහැදිලිව වීඩියෝ එක ගේන්න. බලන්නකෝ කොච්චර පල්ලෙහාද පොළොව තියෙන්නේ, අපි කොච්චර උඩද ඉන්නේ. තවත් මේකේ උඩට යන්න ඕනේ. එතන තමයි රෙස්ටුරන්ට් තියෙන්නේ. අපි ඇත්තටම ගියේ නෑ එතෙන්ට. දවසක යනවා ඉතින්. හිත හදාගෙන බය ඇරිච්ච දවසක. අපි මේ පාර නම් ගියේ නෑ. මෙතෙන්ටත් ගිහිල්ලා හිටන් හිටියේ හරි අමාරුවෙන් තමයි. මට හිතෙනවා මේක වෙනවා. ඔයාලට I see that's, oh, yeah. Oh, I think I In case I pass out. අම්මේ මෙන්න මෙන්න ගෙන්න ඕන. කෝෆි එක බොන අතරේ මෙහෙම දෙයකුත් දැක්කා. දඟයෝ ඉතින් හැමතැනම ඉන්නවනේ. එපා මහත්තයෝ බලන්නකෝ ගාන බොරුවට. අපි තියෙන දවසක හොරන් වෙන්න මට. ඔව්. නෑ නෑ. ඉතින් අපි කොෆි එකක් එහෙම බීලා පල්ලෙහාට ආවා. ඇවිල්ලා ආවේ ගිෆ්ට් ෂොප් එකට. ඉතින් මොනවා හරි මතකයක් ගන්න තමයි ආවේ. මෙතන තියෙනවා එක එක ටවර් එකේ එක එක ආකෘති හදලා ඉතින් අපි ෆ්‍රිජ් එකේ ගහන්න ලස්සනම ලස්සන මතක සැමරුමක් ගත්තා. පව් ඉතින් අපේ මහත්තයාට ඕන වුණා මටත් මොනවා හරි අරන් දෙන්න. ඒ වුණාට ඇත්තටම ගණන් වැඩි. එළියේ ඩොලර් 20ක් කියන ඒවා ඒක ඇතුලේ ඩොලර් 50කට යයි. ඉතින් තේරුමක් නෑ අපි එච්චර වියදම් කරන එක. ඒකත් අරගෙන එළියට යනකොට බලන්නකො ලස්සන. ලස්සනයිනේ. හරිම කපටි දෙයක් වුණා. අපි ටවර් එකට ඇතුළු වෙන තැනම ගෑන් ළමයි තුන් හතර දෙනෙක් ඉඳගෙන අපිට අඬ ගැහුවා එන්න ෆොටෝ එකක් ගන්න කියලා. අපි දන්නේ නෑ පළවෙනි තැන හින්දා. අපි ගිහින් ෆොටෝ ගත්තා. පස්සේ එළියට යනකොට එයාලා රිසිට් එක තියෙනවද කියලා අහලා ෆොටෝ එක අපිට දෙන්න ඩොලර් 45ක් ගත්තා. ඉතින් ඒ වගේ කපටි වැඩ හැමතැනම තියෙනවා. අපි ස්මාර්ට් වෙන්න ඕනේ. අපරාධේ අපේ ඩොලර් 45ක් නිකන් ගියා. ඉතින් තව ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. මං ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා අපේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරන්න. ආදරෙයි හැමෝටම..